කොහොමද? ඔන්න ඉතින් ඔයාලව හම්බෙන්න මං ආවා. දන්නවනේ හැමෝම සේසර ක්‍රියේෂන් එකේ අත්කම් නිර්මාණ වෙළඳ ප්‍රදර්ශනයක් තියෙනවා කියලා මාර්තු මාස 21 යක්කල අබේසේකරාරාම විහාරස්ථානයේදී. ඉතින් ඒ ගැන පුංචි විස්තරයක් කියන්න තමයි මම අද ආවේ. අත්කම් නිර්මාණ වෙළඳ ප්‍රදර්ශනයේදී වෙළඳ කුටි තියෙන 25ක්. මේ වෙළඳ කුටි 25ේම විවිධ නිර්මාණ වලින් යුක්තයි. ඒ එක්කම ඒ වෙළඳ කුටි වල පුංචි පුංච තරඟත් තියෙනවා. තරඟ දිනුම් ඇඳීම් වලින් ඔයගොල්ලන්ට තෑගි දිනා ගන්නත් පුළුවන්. ඒ එක. ඊට පස්සේ තියෙනවා අත්කම් නිර්මාණ වැඩමුළුවක්. අපි යන වැඩමුළුවක් ඔයගොල්ලෝ 50 දෙනෙක් සම්බන්ධ වෙන 50 දෙනෙකුට තියෙනවා සහතික. ඒ එක්කම මේ වෙළඳ කුටි වල හොඳම නිර්මාණ සහ හොඳම ව්‍යවසායිකාව, ඒ එක්කම හොඳම වෙළඳ කුටිය, මේ වගේ විවිධ තරඟ රාශියකට අපි සහතික සහ සම්මාන පිරිනමනවා. මේක අපිත් එක්කලා HNB බැංකුව සහ මැහුම් තක්සලා සංග්‍රාම අපිත් එක්කලා සම්බන්ධ වෙලා තියෙනවා. හදවතින්ම ආරාධනා කරනවා එන්න මේ ප්‍රදර්ශනය නරඹන්න. මාත් එක්කලා එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ මම දන්නවා මට ගොඩාක් ආදරය කරනවා කියලා. ඒ හින්දා මම ඔයගොල්ලන්ට හදවතින්ම ආරාධනා කරනවා එන්න මේ ප්‍රදර්ශනය නරඹන්න. මේ ප්‍රදර්ශනය විශේෂයි. සේසුළු ක්‍රියේෂන් එකකින් පවත්වන විශේෂම ප්‍රදර්ශනයක් මේක. දැක බලාගෙන ඔයගොල්ලන්ගේ අත්දැකීම් අපිත් එක්කලා බෙදා ගන්න එන්න එදාට.